ඔයාලගේ දිස්ත්‍රික් රෑන්ක් එක තීරණය වෙන්නේ ඉසෙට් ස්කෝර් එකකින්. ඔයාලා කැම්පස් යනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ ඉසෙට් ස්කෝර් එකකින්. ඔයා යන්නේ මොන කැම්පස් එකකටද කියන එක තීරණය වෙන්නේ ඉසෙට් ස්කෝර් එකකින්. මේ දේවල් ඔක්කොම මෙහෙම තියාගෙන හරියට ඉසෙට් ස්කෝර් එක හැදෙන්නේ කොහොමද කියලා දන්නේ නැද්ද? ඉසෙට් ස්කෝර් එකෙන් අපිට ගන්න පුළුවන් වාසි මොනවද කියලා දන්නේ නැද්ද? දන්නේ නැත්නම් අද මම කියලා දෙන්න හදන්නේ ගොඩක්ම සරලව ඉසෙට් ස්කෝර් එක හැදෙන්නේ කොහොමද? ඒකෙන් අපිට වාසියක් වෙන්නේ කොහොමද? ඉසෙට් ස්කෝර් එක හැදෙන ක්‍රමේ අපේ පැත්තට වාසියට හරවගන්නේ කොහොමද කියන එක තමයි අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ආදරයෙන් පිළිගන්නවා ස්ටඩි ගයිඩ් YouTube channel එකට කාලෙකින් වීඩියෝ එකක් දාන්නේ. එහෙනම් අපි කෙලින්ම කොහොමද ඉසෙට් ස්කෝර් එක හැදෙන්නේ? ඉසෙට් ස්කෝර් එකෙන් තියෙන වාසි මොනවද? ඉසෙට් ස්කෝර් එකෙන් තියෙන අවාසි මොනවද? හොඳ ඉසෙට් ස්කෝර් එකක් තියාගෙන හොඳ රෑන්ක් එකක් දාන්න කොහොමද සබ්ජෙක්ට් තුන බැලන්ස් කරගන්නේ කියන දේවල් ඔක්කොම කතා කරන්නත් එක්ක. ඉසෙට් ස්කෝර් එක හැදෙන්නේ මෙන්න මේ විදිහට අමු ලකුණ අඩු කිරීම මධ්‍යයනය බෙදීම සම්මත අපගමනය කියන එක. ඉතින් මෙන්න මේ සමීකරණයේ තියෙන කෑලි මොනවද කියලා අපි වෙන වෙනම අඳුරගෙන එතනින් ඉස්සරහට යමු කොහොමද මේ ඉසෙට් ස්කෝර් එක හදන්නේ කියන එක තීරණය කරන්නේ. එතකොට මේ සමීකරණය මෙන්න මේ අමු ලකුණ කියන කොටසේ අමු ලකුණ කොටස කියන එකේ ඒකේ තේරුම තමයි ඔයාගේ ලකුණ. හරිද? හිතන්න ඔයාගේ නම නිමල්. P කියන සබ්ජෙක්ට් එකට ඔයාලා දෙන ලකුණු 79ක්. එතකොට අමු ලකුණ කියන්නේ මේ ඔයාගත්ත ලකුණු 79. හරි සරලයි. මධ්‍යයනය කියන්නේ මේ ලංකාවේ P කියන විෂය. මේ ලංකාවේ P කියන විෂය කරපු හැම ළමයාගේම ලකුණු ටික එකතු කරලා ලියපු ළමයි ගානෙන් බෙදුවම. ඒ කියන්නේ පන්තියක නම් සාමාන්‍යයෙන් ළමයි 50 දෙනෙක් නම් ලියන්නේ විභාගේ. ඒ ළමයි 50 දෙනාගේම ලකුණු ටික එකතු කරලා 50න් බෙදලා බලනවා. අන්න එතකොට අපි කියනවා මධ්‍යයනය කියලා. ඉංග්‍රීසියෙන් අපි කියනවා මීන් කියලා. එතකොට මධ්‍යයනය ගන්න මේ ලංකාවේ ඇවරේජ් කියන්නේ ලංකාවේ සාමාන්‍ය ළමයෙක් ගන්න ලකුණු ගන්න. එතකොට ලංකාවේ සාමාන්‍ය ගන්න ලකුණු ගන්න අඩු කරනවා ඔයාගේ අමු ලකුණේ. එතකොට සාමාන්‍යයෙන් දැන් අපි හිතමු P කියන විෂයට සාමාන්‍ය ළමයෙක් ලකුණු 60ක් විතර ගන්නවා. අපිට ඉසෙට් ස්කෝර් එකේ තේරෙන දේවල් නැත්තම් සරලව කියලා දෙන්න පුළුවන් දේවල් තියෙන අමු ලකුණ සහ මධ්‍යයනය කියන දෙක තමයි. එතකොට ඔක යට තියෙන සම්මත අපගමනය කියන එක පොඩ්ඩක් ගණන් වලට බර දෙයක්. දැනට හිතා ගන්න සම්මත අපගමනය තීරණය කරන්නේ නැහැ. ඒක සම්මත අපගමනය නියතයක් වගේ. සම්මත අපගමනය අපිට තීරණය කරන්න බෑ. කොහෙන්වත් වෙනස් වෙන්නේ නැහැ. සම්මත අපගමනය හැමෝම තියෙනවා. කියලා අපි නිකමට හිතමු. වෙනස් වෙන්නේ අමු ලකුණ සහ මධ්‍යයනය කියන දේ විතරයි. හරි. එතකොට ඔයාගේ මේ අමු ලකුණ කියන එක තීරණය වෙන්නේ මොකක් මතද? හරි. අමු ලකුණ කියන එක තීරණය වෙන්නේ ඔයා මතනේ. මොකද අමු ලකුණ කියන්නේ ඔයාගේ ලකුණ. ඔයාගේ ලකුණ තීරණය වෙන්නේ මොකක් මතද? ඔයා ඒ පේපරේ කොච්චර හොඳට කරනවද කියන එක මතයි. පේපරේ කොච්චරක් ලේසිද අමාරුද කියන එක මතයි අමු ලකුණ තීරණය වෙනවා. එතකොට ඔයා පේපරේ හොඳට කරොත් ඔයාගේ ලකුණ වැඩි වෙනවා. ඔයාලා පේපරේ නරකට කරොත් ඔයාගේ ලකුණ අඩු වෙනවා. එතකොට අපිට හැම පේපරේටම එකම ලකුණ ටික එන්නේ නැහැනේ. එතකොට පේපරේ අමාරු වුණත් අපේ ලකුණත් අඩු වෙනවා. පේපරේ ලේසි වුණත් අපේ ලකුණ වැඩි වෙනවා. එතකොට හිතන්න අපි හිතමු ලේසි පේපර් එක මධ්‍යයනයේ 65යි. මැද මට්ටමේ ලේසි පේපර් එක මධ්‍යයනයේ 60. අමාරු පේපර් එක මධ්‍යයනයේ 55යි. හරි. කොහොම තමයි සාමාන්‍ය මධ්‍යයනය යන්නේ. මේ තියෙන ඇවරේජ් එක. හරි. එතකොට ඔයාගේ අමු ලකුණ 79 නම් මොකද වෙන්නේ? හිතන්න ඔයා මොකක් හරි කරලා ඔයාගේ ලකුණ නියතව තියන් ඉන්නවා කියලා. ඔයාගේ ලකුණ 79ම තියන් ඉන්නවා. මට කියන්න ඔයාගේ ලකුණ 79 නම් හොඳට හිතලා බලලා ඔන්න පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයාට වැඩි ඉසෙට් අගයක් එන්නේ ලේසි පේපරේටද මැද පේපරේටද අමාරු පේපරේටද? ඔයා ගන්නේ කොහොමද 79 නම්. ලේසි පේපරයක් ගත්තොත් ඔයාගේ මේ ඉසෙට් ස්කෝර් එකේ සමීකරණය වෙන්නේ 79 අඩු කිරීම 65යි කියලා. අමාරු පේපරයක් ගත්තොත් ඔයාගේ මේකට එන්නේ 79 අඩු කිරීම 55යි කියලා. එතකොට මේ දෙන්න අතර වෙනස වැඩිම කාගේද? වෙනස වැඩිම මෙන්න මේ අමාරු පේපරේනේ. ඒ කියන්නේ ඉසෙට් ස්කෝර් එකෙන් බලන්නේ පේපර් එකට සාපේක්ෂව. පේපරේ ඇවරේජ් එකට සාමාන්‍ය ළමයෙක්ට ගන්න පුළුවන් ලකුණට සාපේක්ෂව ඔයාට කොච්චර ලකුණක් ගන්න පුළුවන්ද කියන එක. එතකොට සාමාන්‍ය ළමයෙක් ගන්න ලකුණට වඩා ගොඩක් වැඩි ලකුණක් ගන්නවා නම් ඔයාගේ ඉසෙට් ස්කෝර් එක වැඩි වෙනවා. මෙන්න මේ වගේ. ඔයාගේ සාමාන්‍ය ළමයෙක් ගන්න 55යි නම් ඔයාගේ ලකුණ 79යි නම් ඔයාට එනවා ලකුණු 24ක වාසියක්. සාමාන්‍ය ළමයට වඩා ඔයාට ලකුණු 24ක් ගන්න පුළුවන්. ඔය 24 කියන එක ඔය සම්මත අපගමනය කියන එකෙන් බෙදලා ඉසෙට් ස්කෝර් එක සාමාන්‍යයෙන් දශම ඉලක්කමක් එනවා. සාමාන්‍යයෙන් උපරිම යන්නේ 3ක් විතර. ඉසෙට් ස්කෝර් එක යන්නේ ධන 3 සහ ඍණ 3 අතර තමයි උපරිම ඉසෙට් ස්කෝර් එක යන්නේ. ඉතින් 3 තරම් ලොකු ඉලක්කමක් එන්නේ නැහැ. ඔයාලට එනවා සාමාන්‍යයෙන් 2 නැත්තම් මොකක් හරි දශම සංඛ්‍යාවක් එනවා සාමාන්‍යයෙන් 1.9ක් හරි මොකක් හරි වගේක් එනවා. හැබැයි මෙතන දැන් ලේසි නම් පේපර් එක ඒත් ඔයා ගන්න 79 නම් පේපරේ ලේසි වෙලා ඒත් ගන්න 79 නම් ඔයාට ලකුණු වෙනවා. ලකුණු වල වෙනස එනවා. ලකුණු 14ක්.
ඔය 14 කියන එක ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් එක. නැත්තම් මේ සම්මත අපගමනයෙන් බෙදුවාම 1.9ක් තරම් ලොකු ඉසෙට් ස්කෝර් එකක් එන්නේ නැහැ. 1.1ක් වගේ පොඩි ඉසෙට් ස්කෝර් එකක් තමයි ඔන්නෝම එන්නේ. එතකොට මම මේකෙන් ඔයාලට ඔප්පු කරන්න try කරේ පේපර් එක අමාරු වෙනවද ලේසි වෙනවද කියන එක මත මධ්‍යන්නේ තීරණය වෙනවා. ඒ නිසා පේපර් එක අමාරු වෙලා මධ්‍යන්නේ අඩු වෙලා ඔයාගේ ලකුණ වැඩි වුණොත් මෙන්න මේ ગેප් එක වැඩි වෙන තරමට ඔයාගේ ඉසෙට් ස්කෝර් එක වැඩි වෙනවා. පේපරේ අමාරු වුණොත් අන්න ඒ අමාරු පේපරේට හොඳ ලකුණක් ගත්තොත් අපේ ඉසෙට් ස්කෝර් එක වැඩි වෙනවා. අන්න ඒකයි සමහර සබ්ජෙක්ට් වල ඉසෙට් ස්කෝර් එක වැඩි කියන්නේ. පේපර් එක අමාරු වෙලා එතකොට ඒකට යම්කිසි මට්ටමකට ලකුණක් ගත්තොත් ලකුණ 75ක් ගත්තත් ඒකේ ඉසෙට් ස්කෝර් එක වැඩි වෙනවා. පේපරේ ලේසි වෙලා ලකුණ 80ක් ගන්න පේපරේටත් වඩා. මට කියන්න බලන්න හිතන විදිහට ඉසෙට් ස්කෝර් එක ඍණ වෙන්න පුළුවන්ද? ඉසෙට් ස්කෝර් එක ඍණ වෙන්න පුළුවන්ද? ඔයාලට හිතන දේ පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඉසෙට් ස්කෝර් එක ඍණ වෙන්න පුළුවන්. මම තප්පරයකින් කියන්නම් මොකද්ද වෙන්නේ කියලා. ඍණ වෙන්න පුළුවන්ද කියලා. ඔයාගේ ලකුණ 50ක් වුණොත් සාමාන්‍ය ළමයෙක්ට ලකුණු 60ක් එනවා නම් මෙන්න මේ ඉසෙට් ස්කෝර් කියන එකේ උඩ නැත්තම් අපේ මේ ලබය කියන එක ඍණාගයක් එනවා. ඍණ 10ක් කියලා එනවා. 10 ඍණ 60 ඍණ 10. එතකොට ඍණ 10 ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් එක නැත්තම් සම්මත අපගමනයෙන් බෙදුවාම ඔයාගේ ඉසෙට් ස්කෝර් එක එන්නේ ඍණාගයක්. ඍණ 0.5ක් වගේ ඍණාගයක් එනවා. ඒ කියන්නේ ඔයාගේ ඉසෙට් ස්කෝර් එක ඍණ වෙන්නත් පුළුවන්. දැන් ඔයා ලියන්නේ එක විෂයක් විතරක් නෙමෙයිනේ. හිතන්න ඔයාට එක විෂයකට තියෙන ලකුණු 70 ගන්න. එක විෂයකට තියෙන ලකුණු 79ක්. අනෙක් විෂයකට තියෙන ලකුණු 45ක්. අනෙක් විෂයකට තියෙන ලකුණු 60ක්. අපි ගණන් කරලා බලමු ඉසෙට් ස්කෝර් එක කොහොමද මෙයාගේ හැදෙන්නේ කියලා. හරි 79 හැදෙන්නේ කොහොමද? 79යි එයාගේ සාමාන්‍ය ගානෙන් අඩු වෙලා ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් එකෙන් බෙදෙනවා. මෙතන ඇත්තටම මෙයාගේ වෙනස 60යි නම් මෙතන මෙයාලට එනවා 19ක වෙනසක්. ආයේ 19 ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් එකෙන් බෙදෙනවා. අපි ඊකමඩ හිතමු ස්ටෑන්ඩඩ් ඩීවියේෂන් නැත්තම් සම්මත අපගමනය කියන්නේ එකම ඉලක්කමක් කියලා. ඊට පස්සේ 45 ගත්තොත් 45න් 60ක් අඩු වෙලා සම්මත අපගමනයෙන් බෙදෙනවා. එතකොට ඒ විෂය වෙනුවෙන් එන්නේ ඉසෙට් ස්කෝර් එක කීයද? ඍණ 15 බෙදීම STD. ඊට පස්සේ ලකුණු 60ක් ගත්තොත් ඒ කියන්නේ මේ ළමයා අරන් තියෙන්නේ ඒ විෂයේ සාමාන්‍ය ගානමයි. ඒ කියන්නේ ඒ ළමයා සාමාන්‍ය ළමයෙක්. සාමාන්‍ය ළමයාගේ ඉසෙට් ස්කෝර් එක කීයක් වෙනවද? 60 ඍණ 60 බෙදීම STD. කීයක් වෙනවද? බිංදුව බෙදීම STD. ඒ කියන්නේ බිංදුව. ඒ කියන්නේ ඔයා සාමාන්‍ය ළමයෙක් නම් ඔයාගේ ඉසෙට් ස්කෝර් එක බිංදුව. ඔයා සාමාන්‍ය ළමයෙක්ට වඩා දක්ෂ ළමයෙක් නම් ඔයාගේ ඉසෙට් ස්කෝර් එක දාන්න. ඔයා සාමාන්‍ය ළමයෙක්ට වඩා චුට්ටක් ලකුණු අඩු වෙන විදිහේ ළමයෙක් නම් ඔයාගේ ඉසෙට් ස්කෝර් එක මොකක් වෙනවද? ඍණ වෙනවා. ඉතින් ළමයි ඉසෙට් ස්කෝර් එක මෙහෙම හිතන්න ඔයාගේ සබ්ජෙක්ට් තියෙනවා සබ්ජෙක්ට් තුනක් තියෙනවා P Q R කියලා. ඉතින් මේ ඔයා සබ්ජෙක්ට් තුනේ P කියන එක ඔයා සාමාන්‍ය ළමයෙක්ට වඩා දක්ෂ නිසා ඔයාට ධන ඉසෙට් එකක් එනවා ධන 0.43 කියලා. ඊට පස්සේ Q කියන සබ්ජෙක්ට් එක ඔයා සාමාන්‍ය ළමයෙක්ට වඩා අඩු. ඒ කියන්නේ C පාස් එකක් නැත්නම් S පාස් එකක් වගේ දාන නිසා ඔයාට එනවා ඍණ ලකුණ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඉසෙට් ස්කෝර් එක ඍණ වෙන්නේ C පාස් එකට S පාස් එකටයි තමයි. B පාස් එකට A පාස් එකටයි සාමාන්‍යයෙන් ඉසෙට් ස්කෝර් එක ධන එන්නේ. එතකොට ඔයාට නම් ඍණ 0.5ක් වගේ ගන්න. ඊට පස්සේ තව සබ්ජෙක්ට් එකකට බිංදුවට ළඟ වෙනවා 0.01ක් විතර එනවා ධන ආයතනය. එතකොට තමයි අපිට මේකෙන් තීරණය කරගන්න පුළුවන් ඔයාගේ සබ්ජෙක්ට් තුනෙන් එකක් හෝ දෙකකට A එකක් දාලා එකක් හෝ දෙකකට B එකක් දාලා අනික් එකට C එකක් හෝ S එකක් තිබ්බොත් වැඩේ හොඳටම කෙලවෙනවා. ඇයි මොකද වෙන්නේ? මෙන්න මේ ධන 4.3යි මෙන්න මේ ඍණ 0.5යි කැපිලා ගිහිල්ලා ඔක්කොම ඒකේ අර සාමාන්‍ය උත්තරේ ඍණ 0.07ක් වගේ වෙනවා. එතකොට ඍණ 0.07 ධන 0.01 සම්පූර්ණ උත්තරේ ඍණ 0.06යි. ඔයා එක සබ්ජෙක්ට් එකක් කොච්චර හොඳට කරලා තිබ්බත් අනෙක් සබ්ජෙක්ට් එක කෙලවෙච්ච නිසා ඔයාගේ සම්පූර්ණ ඉසෙට් ස්කෝර් එක බිංදුවට ළඟ වෙනවා. ඔයාගේ ඉසෙට් ස්කෝර් එක බිංදුවට ළඟයි කියන්නේ සාමාන්‍යයෙන් කැම්පස් යන්න තියෙන chance එක ගොඩාක් අඩුයි. සාමාන්‍යයෙන් කැම්පස් යන සාමාන්‍ය ඉසෙට් ස්කෝර් එක 0.6ක 7ක විතර ඉඳන් උඩ මට්ටමක ඉඳන් සාමාන්‍ය ඉසෙට් ස්කෝර් එක වැඩිම ඉන්නේ 2.93 වගේ ලොකු ගණන්. අයිලන්ඩ් ෆස්ට් සාමාන්‍යයෙන් ඉසෙට් ස්කෝර් එක 3ක් විතර ලොකු වගේක් තියෙනවා. එතකොට මම A level කරපු පාර මම අයිලන්ඩ් 26 මගේ ඉසෙට් ස්කෝර් එක 2.71ක් තිබ්බා. ඒ කියන්නේ ඉසෙට් ස්කෝර් එක 2.71ක් කියන්නේ සාමාන්‍ය කට්ටියට ලොකු ලකුණු ගොඩක් මම අරන් තියෙනවා. ඒතර අයිලන්ඩ් ෆස්ට් ගේ ඉසෙට් ස්කෝර් එක 3යි කියන්නේ එයා සාමාන්‍ය ළමයට පට්ට ලකුණු ගොඩක් අරන් තියෙනවා. කෙනෙක්ගේ ඉසෙට් ස්කෝර් එක 1.0 ගණන් කියන්නේ එයා සාමාන්‍ය කට්ටියට හොඳයි. හැබැයි ගොඩක් හොඳ නැහැ. ඉසෙට් ස්කෝර් එක 0 කියන්නේ එයා හරිම සාමාන්‍ය ළමයි.
ඉසෙස් ස්කෝර් එක ඍණ ගාණක් කියන්නේ යාගේ ලකුණු සාමාන්‍ය ළමයෙක්ට වඩා අඩුයි. එතකොට ඉසෙස් ස්කෝර් එක 2 පන්නලා කියන්නේ ඇත්තටම වැඩි. සාමාන්‍යයෙන් විභාගෙ දීලා ඉවර වෙලා කවුරු හරි රිසල්ට් ආවට පස්සේ ඉසෙස් ස්කෝර් එක අහනවා නම් උගේ ඉසෙස් ස්කෝර් එක 2 පන්නලා නම් ඌ නිකන් වැඩි. 1 පන්නලා නම් ඒත් වැඩි. ඔක්කොම කැම්පස් යන වගේ හම්බ වෙනවා සාමාන්‍ය ඉසෙස් ස්කෝර් එක වගේ එක වගේ පන්නනවා කැම්පස් යන හම්බ වෙනවා. ඉතින් තමයි ඉසෙස් ස්කෝර් එක කියන එකෙන් අපි ඉගෙන ගත්ත දේවල් තමයි මම මතක් කරන්නම්. පේපර් එක අමාරු නම් අපි මොකද කරන්න ඕනේ? පුළුවන් තරම් ලකුණු ගන්න. පේපර් එක අමාරු නම් අපි ලකුණු ගන්න ඕනේ. එතකොට අපිට ස්ට්‍රැටජි එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. අපි කොච්චර අමාරු වුණත් ගේමක් ගහගන්න පුළුවන් තරමට පාඩම් කරලා වැඩ කරලා යන්න ඕනේ. ඉතින් කොහොමද පාඩම් කරන්න වැඩ කරන්න කියනවා මම මේ channel එකේ ඉස්සරහට කියලා දෙන්නම්. අනිවාර්යෙන් ඔයාලට මේ දේවල් ගැන ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඔයා මේ වීඩියෝ එක මෙච්චර දුර බලනවා නම් අනිවාර්යෙන් ලයික් එකකුත් දාන්න. ඉතින් ඔයාලට මොකක් හරි අමාරු එකක් තියෙනවා නම් ඒ අමාරු එක පුළුවන් තරම් අමාරු ගණන් හදලා ඒ පේපර් එක අමාරු වුණොත් කමන්නේ අමාරු වුණොත් මම වැඩිපුර ලකුණු ගන්නවා කියන සීන් එකට එන්න වෙනවා. පේපර් එක ලේසි වුණොත් ලකුණු ගන්නවා කියන සීන් එකේ හිටියොත් ඉසෙස් ස්කෝර් එක වැඩි වෙන්නේ නැහැ. පේපර් එක අමාරු වුණොත් ලකුණු ගන්න කට්ටියගේ තමයි ඉසෙස් ස්කෝර් එක පට්ට වැඩි යගයක් එන්නේ. ඒ නිසා ඔයාලා ඕනෙම අමාරු පේපර් එකකට ලෑස්ති වෙලා ඉන්න. එතකොට ලේසි පේපර් එකක් ආවොත් ඔයා පුළුවන් තරම් ලකුණු ගන්න. එහෙනම් ලේසි පේපර් එකකට ලකුණු 90ක් කරන් අමාරු පේපර් එකකට ලකුණු 75ක් ගන්න. එතකොට ඔයාගේ ඉසෙස් ස්කෝර් එක පට්ට විදිහට වැඩි වෙනවා. දෙවෙනි කරුණ තමයි මට ඉසෙස් ස්කෝර් එක ගැන ඔයාලට කියන්න තියෙන්නේ. ඔයාලා එක විෂයක හෝ දෙකක ඉසෙස් ස්කෝර් එක පස්සේ ගිහලා නැත්නම් එක විෂයක හෝ දෙකක රිසල්ට් එක පස්සේ ගිහිල්ලා තුන්වෙනි විෂය අනාගත්තොත් A2යි C1යි වගේ රිසල්ට් එකක් දැම්මොත් B2යි S1යි වගේ රිසල්ට් එකක් දැම්මොත් අර B2 තේරුමක් නැති වෙනවා. ඒ නිසා ඔයාලා කරන එක විෂයන් තුනම එක ගානට ගොඩ දාගන්න. විෂයන් තුනම එක ගානට ගොඩ දාගත්තේ නැත්නම් ඔයාගේ ඉසෙස් ස්කෝර් එක ඍණාගයක් හෝ බිඳුවට සමාන අගයක් වෙනවා. ඒ නිසා පරිස්සමෙන් විෂයන් තුනම ෂේප් එකේ බැලන්ස් එකේ ගොඩ දාන්න. විෂයන් තුනම බැලන්ස් කරන්නේ කොහොමද? පාඩම් කරන්නේ කොහොමද? කොහොමද අමාරු පේපර් වලට ලෑස්ති වෙන්නේ? පාඩම් කරන දේවල් ඔය ඔක්කොම මම channel එකෙන් කියලා දෙන්නම්. ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඕනලාට රිප්ලයි කරනවා. ඉතින් එහෙනම් අපි ඒක රිප්ලයි වීඩියෝ එකක් පවා ගන්න පුළුවන්. ඒ නිසා මතක් කරලා ඔයාලට රිප්ලයි කරන්න, කමෙන්ට්ස් දාන්න, channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉගෙන ගන්න දේවල් මම ගොඩක් කියලා දෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට ඉසෙස් ස්කෝර් එක හැදෙන්නේ කොහොමද? ඊට පස්සේ ඉසෙස් ස්කෝර් එකෙන් තියෙන වාසි අවාසි මොනවද කියලා ඔයාලට ලොකු අදහසක් යන්නද කියලා. ඉතින් ඉසෙස් ස්කෝර් එක හම්බුනාට පස්සේ කොහොමද කැම්පස් වලට සිලෙක්ට් වෙන්නේ කියන එක ලොකු කතාවක්, වෙනම කතාවක්. දිස්ත්‍රික් කෝඩා ඊට පස්සේ මෙරිට් ඔය ඔක්කොම ලොකු කතාවක්. ඒක මම ඊළඟ දවසේ ඊළඟ වීඩියෝ එකකින් එන්නම් මෙරිට් සිස්ටම් එකයි දිස්ත්‍රික් කෝඩ් එකයි හැදෙන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වගේ වීඩියෝ එකකින් පට්ට වැදගත් A level කරන O level කරන ලංකාවේ ඉගෙන ගන්න ළමයිට පට්ට වැදගත් පට්ට වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු. මේක ස්ටඩි ගයිඩ් මම ඉදු රෙලු කුමර. එහෙනම් අපි සබ්ස්ක්‍රයිබ් කරලා තියන්න මං කියනවා.